ආයුබෝවන් රත්නපුර. අද ඔබට මේ වීඩියෝ එක ගේන්නේ වටිනා අවස්ථාවක් ලබා දෙන්න. ඔබ දැනටමත් දන්නවා ඇති AC ඇකඩමිය මේ වෙනකොට බිහි කරලා තියෙන ප්‍රතිඵල පිළිබඳව. සෑම වසරකම වගේ 2025 වසරේ සාමාන්‍ය පෙළ විභාගයේ ඉංග්‍රීසි විෂය සඳහා AB ප්‍රතිශතය පමණක් 80 සීමාව ඉක්මවලා ගිහිල්ලා තියෙනවා. 80 සීමාව AB ප්‍රතිශතය අභිබවා ගිය එකම ඉංග්‍රීසි පන්තිය බවට පත් වෙන්නේ ASC English Academy පමණයි. අපි හැමදාම සහභාගී වූ මුළු ශිෂ්‍ය සංඛ්‍යාවත් එක්ක ප්‍රතිඵල පෙන්නන ආයතනයක්. 2025 වසරේ පැමිණි සිසුන්ගෙන් 80කට එහා AB පමණක් අපි බිහි කළා අවසන්. මේ පණිවිඩය ඒ සතුටු ආරංචියත් සමග 2026 වසරේ සාමාන්‍ය පෙළ කණ්ඩායම ගැන. අපි මෙතෙක් 6 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා පැමිණෙන සිසුන්ට තමයි මේ O level අවස්ථාව ලබා දීලා තියෙන්නේ. මෙන්න මේ අවස්ථාව අපි තවත් පුළුල් කරමින් 2026 වසරේ සිට සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන්න බලාපොරොත්තු වෙන තවත් දරුවන් පිරිසකට අවස්ථාවක් දෙන්න තීරණය කරලා තියෙනවා. ඒකට ප්‍රධානම හේතුව තමයි ඔබ දැනටමත් දන්නවා සාමාන්‍ය පෙළ සහ උසස් පෙළ කියන මේ විභාග දෙකෙහිම ඉංග්‍රීසි විෂයට අවම සී සාමාර්ථයක්වත් ගන්න බැරි වුණොත් ඔබේ ජීවිතයේ අනාගත අවස්ථා ගණනාවක් ඔබට අහිමි වෙනවා. අපි ලෑස්ති ඒ සියලු දරුවන්ට මේ අවස්ථාව සාර්ථක කරලා දෙන්න. කොහොමද වෙන්නේ? විභාගයට තව මාස 4ක් වගේ කාලයක් තියෙනවා. අපි සූදානම් O level English revision එකක් ආරම්භ කරන්න ස්ථාන තුනක. රත්නපුර කුරුවිට සහ ASC Academy Delgas හන්දිය. ඉංග්‍රීසි අමාරු නෑ. ඉංග්‍රීසි අමාරු නෑ පුතේ. විභාග අමාරු නෑ. විභාග අමාරු වෙන්නේ ඔබ විභාගයට අවශ්‍ය සූදානම ගත්තේ නැති වුණාම. අපේ ආයතනය තුල මේ ආරම්භ වෙන රිවිෂන් එකෙන් මාස 4ක කාලයක් තුල ඔබට ලැබෙනවා තාම සාර්ථක වැඩපිළිවෙලක්. සියලුම තියරි ටික හරියට අපි උගන්වනවා, ව්‍යාකරණ ටික හරියටම උගන්වනවා, සියලුම ප්‍රශ්න ටික ඔබට අපි පුහුණු කරනවා. ඔබට ප්‍රශ්න පත්‍රයේ ලකුණු 35ක්ම හම්බ වෙන්නේ රයිටින් සෙක්ෂන් එකක. මොකද්ද රයිටින් සෙක්ෂන් එක? Test number 6, test number 8, test number 14, test number 16. අපි ඔබට විශ්වාසයෙන් කියනවා මේ ලකුණු 35ත් එක්ක ඉතිරි ලකුණු 65, පළමු පේපරේ 40ක්, දෙවෙනි පේපරේ 60ත් එකතුව මේ ලකුණු 100ම ඔබට ලබා ගැනීමට අපි ඔබව සූදානම් කරනවා. 2026 සාමාන්‍ය පෙළ විභාගයට පළමු වර පෙනී සිටින ඔබටත්, එහෙම නැත්නම් දෙවෙනි වර පෙනී සිටින ඔබටත්, එහෙම නැත්නම් O level C එකකින් එහා ප්‍රතිඵලයක් කුමන හෝ අවශ්‍යතාවයක් නිසා දැනට ඔබට අවශ්‍ය වෙලා තියෙනවා නම් එහෙනම් මේ ඔබෙත් පන්තිය. එතකොට ආරම්භ කරන ස්ථාන රත්නපුර සිසුල්ලයා, කුරුවිට සිසුල්ලයා, ඊළඟට ASC Academy Delgas හන්දිය. මේ සම්බන්ධව ඔබට තොරතුරු ලබා ගන්න අපි මෙහි පළ කරන WhatsApp අංකයට පණිවිඩයක් ලබා දෙන්න. එසේ නැත්නම් අපි මෙම වීඩියෝ එකේ පළ කරන ASC Academy පිටුවට අදම පිවිසෙන්න ඔබට එහි තොරතුරු ලබා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් අපේ දුරකථන අංකයක් තියෙනවා. ඒකත් මේ වීඩියෝ එකේ පළ වෙනවා. ඒකට ඔබට පුළුවන් ඇමතුමක් ලබා දීලා විස්තර ලබා ගන්න. මේ ASC Academy 2026 සාමාන්‍ය පෙළ පුනරීක්ෂණ පාඨමාලාව O Level English 2026 Revision Concept ASC Academy. Thank you very much.